ඔන්න ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් අද F4 Craft කියන ගේම් එකේ මෙන්න මේ ගෙදර කම්පෝස් කරලා විනාශ කරලා දානවා. යන්නේ මුලින්ම ඇතුළෙන්ම පටන් ගන්න වීදුරු ටික කරලා යන් ඇතුළට එනවා. ආ ආ ෆ්‍රෙන්ඩ්ස්, මම මේ කොහෙද ඉන්නේ? මෙතනට එන්න විදියක් නෑනේ මම. ආ මම මේ කොහෙද ඉන්නේ? සැලැන්ඩ්‍රින් අක්කාගේ ගෙදර නේද මම මේ ඉන්නේ? කොහොමද මම මෙහෙට ආවේ? මම මේ ස්පයිඩර් ක්‍රාෆ්ට් ගේම් එක ප්ලේ කරන්න ගියේ. කොහොමද මම මෙතනට ආවේ? ආවේ? යන්කෝ බලන්න. මේක නේ කියන්නේ. හරි. දැන් කොහොමද ඉතින් මම මෙතන යන්නේ? ආ පොත් 8ක් හොයාගන්න තියෙන්නේ. නෑ යමු ඉතින් පොත් 8ක්. හරි. හරි ෆ්‍රෙන්ඩ්ස්, මොකද සද්දයක් ආවේ මන් දන්නේ නෑ, මං පිට ගාව වගේ. යන්කෝ ලැග් එකක් යනවා, පොඩි ලැග් එකක් යනවා. මේ කවුද මූණට පැන්නේ? යන්කෝ කෙලගෙන බිඳගෙන කඩාගෙන බිඳගෙන යන්. කඩාගෙන බිඳගෙන. අර මෙතන දොර ලොක්. යන්කෝ මෙහෙට. යන් ඇතුළට බලන්න. පොත් නැහැ. පොත් නම් නැත. පොත් නැත. මේ තියෙන්නේ එක පොතක්, දැන් පොත් දෙකයි. මේ දොර අරින්න විදිය නෑ. දොර ලොක් කරලා ඇත්තේ. නැත. යන්කෝ මෙහෙට ආයේ. යන් යතුරක් හොයාගත්තා මං ගැන මං පෙරළගෙන ගියානේ. මොනවා කරන්නද මොනවා කරන්නද ඉතින්? පෙරළගෙන ගියා. හරි. හරි ඉතින් මං යනවා මෙහෙට. මෙහෙට යන්කෝ. යන් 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 යන්කෝ. මෙන්න මේකත් අල්ලලා හරි තව පොතක්. යන්කෝ ඇවිදගෙන ඇවිදගෙන. ඇවිදගෙන යන්කෝ. යන් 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 ඉතින් තව පොතක්. තව පොතක් තියෙනවා. නෑ. කබඩ් එක හිස්. කබඩ් එකේ මුකුත් නැත. යම් මේ මේ මොකද්ද ඒ වුනේ? හරි. ඒ ඉතින් දොර මුලට වෙලා ඉඳන්. ඕකේ යතුරක් සෙට් වෙලා. කොහොමද ඔය යතුරක් කලෙක්ට් කරගත්තේ? කොහෙන්ද දන්නේ නෑ. යන්කෝ මෙහෙට යන් බලන්න. අර වසාද මේ පැත්තට තියෙන්නේ. යන්. හරි ඉතින්. ඕකේ මෙන්න තියෙනවා දොර භයානක. ඈ? තව යතුරක්. භයානක නෑ. මේ ඉතින් ඉස්සර ඔය දොර ඇතුලේ කවුරු හරි ඉන්නවා මොකක් හරි එකක් තිබ්බේ. මේක අයින් කරාද? හරි. ඕකේ. මේ පැත්තට නෑ ආ යන්. මෙහෙට ගිහිල්ලා බලමුකෝ. මොකද්ද දැන් තියෙන්නේ කියලා. කොහෙන් කොහෙන් මොඩ හොයාගන්න දෙයක්ද කියලා බලන්න. නෑ මේ පාර වසායත. මේ පාර ඉවරයි. මේකට ගියානේ. එහෙනම් ආව මං හිටපු තැනට ගිහලා හම්බෙන්න. වීඩියෝ දික් කරන්න ඕනේ. ඔන්න ඉතින් මම ආවා තැනකට. මෙන්න මේකත් අරගත්තා. හරි මෙන්න ඔය පොත ගත්තා. බය වුණා ඒකට නම්. ඇත්තටම බය වුණා. බොරුවට නෙමෙයි බය වුණේ, ඇත්තටම බය වුණා ඒකට නම්.. මේ කෙනෙක් පස්සෙන් එන ගේම් එක නෙමෙයි. ආ එහෙම බෑ. ඒ දොර වහන්න බෑ බෑ බෑ. වහන්න පුළුවන් නේද? හැංගෙන්න පුළුවන් නෑ. යන්. මෙතනින් තියෙන පොඩි ඉවරයි. ගේම් එක පොඩ්ඩක් ලැග් වෙනවා. ගේම් එක නම් ටිකක් ලැග් වෙනවා දැන් නම්. මේ ටිකක් ලැග් වෙනවද දන්නේ නෑ. ෆෝන් එක ටිකක් ලැග් වුණා එතන. දැන් නම් ටිකක් අඩුයි වගේ. ආ ආපු එකත් අපරාධේ. මේ පැත්තට ආපු එක අපරාධේ. යංකෝ කෙලගෙන බිඳගෙන කඩාගෙන බිඳගෙන මේ මොන මගුලක්ද මන් දන්නේ. දොරක් අරින්න දොරක් හම්බෙන්නෙම නෑනේ. යන් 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 යන්. අයියෝ. මං කැමති නෑ හිටද? මේකේ යා. මෙන්න මෙහෙට විල්ලා බලමු එහෙ ගිහිල්ලා. ආ මේ තියෙන පොතක් හරි. තව දෙකයි ඕන ගෙදරින් පැන ගන්න. තව පොත් දෙකයි නේ ඕන. හත අට අවු තව දෙකයි ඕන. මේ දෙකත් ටක් ගාලා හම්බුනොත් හොඳයි. ගෙදරින් පැනලා යනවා. යකෝ මං අහක බාන ගන්න සැරට ළඟට ආවා. ඊ බං මොට්ට සරි ජම්ප් ස්කෙයාර් එක නම් මරු ඒ ජම්ප් ස්කෙයාර් එක නම් අලුතෙන් ඇඩ් කරක් දන්න අප්ඩේට් නම් තිබ්බ ගේම් එකට. හරි ඔයගොල්ලෝගේ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්නේ නැද්ද? බලන්න නැති අය වහා දැන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඒකේ මගේ චැනල් වල මගේ යාළුවන්ගේ චැනල් වල ලින්ක් ඒවා තියෙනවා. ගිහිල්ලා ඒ චැනල් වල සබ්ස්ක්‍රයිබ් කරන්න. මං කාටුන් චැනල් එකක් පටන් ගන්න හිතලා තිබ්බා. ඒක මං නැවැත්තුවා. ඒ දන්නවද? මට කාටුන් බෑ හරිද? මට කාටුන් චැනල් කරන්න තේරෙන්නේ නෑ. ඒක හින්දා මං හිතුවා ඉතින් මං කිව්වා එඩියුකේෂන් චැනල් එකට දානවා කියලා. ගේම් ප්ලේ වීඩියෝස්, ඒ කියන්නේ ගේම් ප්ලේ රිවිව් වීඩියෝස් දානවා කියලා. ඒක මං නවත්තලා අරකට මාරු කළා. දැන් මේ වීඩියෝ රෙකෝඩ් කරන දවසේ මට ඩේටා නෑ. ගොඩ දොර හෙට තාත්තා ඩේටා. දැන් මං යන්නම්. මං ඔය ටික කතා නැතුව යන්කෝ අපි. ඒ වීඩියෝ එඩිට් කරන්නත් එපා යන්න ටක් ගාලා දුවලා. දුවන්න දෙන්නේ නෑනේ. මෙච්චර යතුර මොකටද දැන් මට? දැන් මට මොන මගුලකටද මෙච්චර යතුරු දෙන්නේ? අයියෝ කක්කල පොළොව අවසාන මේ අවසාන පොත හොයාගන්න. නෑ මෙහෙද? මේ දොර ලොක් කරලා තිබ්බේ. නෑ මෙහෙ නෑනේ. නෑ මොන මගුලක්ද පොත් නෑනේ. මේ පැත්ත මං බැලුවා ඒ වුණාට කමක් නෑ සැරයක් කියලා බලමුකෝ. ලැග් එකකුත් තියෙනවා. ගේම් එක අම්බානට ලැග් එකක් තියෙන දැන් මට. මෙන්න ලැග් ලොකු ලැග් එකක් ආවා. මං හිතනවා ෆෝන් එක ඔව් රත් වෙනවා. ඔව් රත් වෙනවා. හරි. හොයාගන්න ඕන, හොයාගන්න ඕන තව දොරක්. මේ අතර නාස්ති කරා. හරි. යන්. කෙලගෙන කඩාගෙන බිඳගෙන යන්. මට හොයාගන්න ඕන තව එක යතුරක්. ඇයි ඉතින් මේ දොරවල් ටික අරගන්න වෙන මොකටද මට? තව එක දොරක් තියෙයිද දන්නේ නෑ අරගන්න මට පොත් ටික හොයාගන්න ඕන. ඉතින් අර ලෝ මගුලක් ඕනේ. දැන් ඊට පස්සේ බැනගත්තනේ. ඒක හින්දා මට ඌට පස්සේ මුකුත් ඕනේ නෑ. යකෝ යතුරක් යතුරක් තියෙනවනේ. කෝ යකෝ අවසාන පොත කොහෙද තියෙන්නේ පොත? අයියෝ පොතට පණ ආවද? අනේ මොනවද මේ මගේ? ඔය ස්ටෝරේජ් එක පිරෙන්න යන්නේ. අයියෝ කතන්දර. කොහෙද දැක්ක මේ කාමරේ? නැහැනේ. නෑ. අයියෝ ලැග් වෙනවා නේ රහිද්ද. අයියෝ මම වෙන තැනකට ගිහිල්ලා පොතක් හම්බුනොත් පෙන්නන්න. තාම පොතක් නම් හම්බුනේ නෑ.. ඒ ස්ක්‍රීන් රෙකෝඩ් කරන ටිකක් ලැග් වෙනවා. අවසාන පොතත් හරි සෙට් සෙට්. මෙහෙ තිබිලා තියෙන්නේ දෙයියන් දෙයියන් අයිය අයිය අයිය. තව දොරක් එහෙම තියෙනවද? දොරක් නෑ නේ. එහෙනම් දොරවල් නෑ. දැන් තැන් ඇති මම රෙකෝඩින් ඔන් කරලා තියෙන්නේ හරිම තැනදී. යන් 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 කොහෙන් හරි අම්මට සිරි. මොකෝ යකෝ මේවා? යකෝ අර දොර? දැන් මේ පැත්තේ නේද? නෑ නෑ අර පැත්තේ. මට පාර හොයාගන්න බැරුව ඉන්නේ. මට පාර හොයාගන්න බෑ. කමක් නෑ. මේ පේන විදියට යන්න. නෑ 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 මෙහෙට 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 එළියට යා ගන්න ඕන. වෙනකොට යන්න ඕන එළියට යන්න ඕන. කෙළින්ම බං. මෙහෙට යන්න. මෙහෙට හැමතැනම කර කර තමයි දැන් ඉන්න වෙන්නේ. නෑ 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 නෑ. මේකේ මේ පාරද? මේ පැත්තට යන්න. කොහොම හරි යන්න ඕන පාර හොයාගන්න ඕන. දැන් මේ පාර හොයාගන්න බැරුව නේ මෙච්චර කට්ට කන්නේ. හරිද? මෙච්චර කට්ට කන්නේ. පාර හොයාගන්න බැරුව නේ ඉතින්. ලැජ්ජ. පාර හොයාගන්න බැරුව මෙච්චර කට්ටක් කනකොට. මෙච්චර ලැග් එකක්. හරි. Let's go. ඩ්රින් ඩින් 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 ඩන් ඩන් ඩන්. යන්න ඔයා. ඔයා දැන් වැඩක් නෑ යන්න. හරි ඔයගොල්ලොත් මේ වීඩියෝ බලන් ඉන්නවනේ. එයා නම් ගියා ඉතින්. හරි. ආයෙමත් මං S4 craft game එකට නේ ආවේ. හරි එහෙනම්. අද මම මේ එපිසෝඩ් එක නවත්තනවා. හැමෝටම සුබම සුබ දවසක්. බයි බයි. ගේම් එක ගේම් ප්ලේ එක ඉවරයි. ඉතින් මේ වීඩියෝ බලන් ඉන්න යන්න මගෙන් ටිකක් අර ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන වීඩියෝ එක චැනල්ස් ටික සබ්ස්ක්‍රයිබ් කරන්න සහ මගේ යාළුවෙක් මාරා කියන YouTube channel එක තියෙන එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ එඩියුකේෂන් චැනල් එකත් ඔක්කොම සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඉතින් අද මං යනවා. මට.